හායි ඔන්න පොරොන්දුනා වගේම අපේ දෙවෙනි vlog එක අරගෙන ආවා. ඉතින් මම ඔයගලන්ට කලින් vlog එකේ කිව්වා අපි යන්න ඉන්න තැන. අද අපි යන්න හිතන් ඉන්නේ බඹරකන්ද දිය ඇල්ල බලන්න. ලංකාවේ තියෙන උසම දිය ඇල්ල තමයි මේ බඹරකන්ද දිය ඇල්ල කියලා කියන්නේ. බඹරකන්ද ඇල්ල බඹර කැලේ ඇල්ල කියලත් කියනවා. ශ්‍රී ලංකාවේ උසම දිය ඇල්ල වෙන්නේ බඹරකන්ද දිය ඇල්ල. මෙහි උස මීටර් 263ක් වෙනවා. අඩි වලින් ගත්තොත් අඩි 863යි. බඹරකන්ද දිය ඇල්ල ලෝකයේම දිය ඇලි වලින් 299 වන උසම දිය ඇල්ල වෙන්නේ. අපි බඹරකන්ද දිය ඇල්ල බලන්න යනවා නම් කොළඹ ඉඳන් යනවා නම් රත්නපුර බලංගොඩ පාස් කරගෙන බදුල්ල පැත්තට යද්දි කිලෝමීටර් 32ක් විතර ඉස්සරහට යද්දි කළුපාන හන්දිය හම්බෙනවා. කළුපාන හන්දියෙන් වමට හැරිලා උඩට කිලෝමීටර් 4ක් 5ක් විතර යද්දි තමයි මේ බඹරකන්ද දිය ඇල්ල පිහිටලා තියෙන්නේ. මේ බඹරකන්ද දිය ඇල්ල ඔයගොල්ලෝ බලන්න යනවා නම් ඔයගොල්ලන්ට පුංචි ප්‍රවේශ පත්‍රයක් මිලදී ගන්න වෙනවා. ඒ වගේම ෆයිනස් කැලයක් මැද්දෙන් තමයි බඹරකන්ද දිය ඇල්ල බලන්න යන්න තියෙන්නේ. ඉතින් මේ ගමන් මාර්ගය හරිම සුන්දරයි.
උස්සම දියැලේ සුන්දරත්වය ඔගොල්ලොත් දැක බලාගත්ත කියලා අපි හිතනවා. ඉතින් ඊළඟට අපි යන්න හිතාගෙන ඉන්නේ ශ්‍රී ලංකාවේ තියෙන දුෂ්කරම මාර්ගයේ. හරියා. අල්ලගන්න මේවා බයන්නේ. මේ පිස්සා එනවා පස්සෙන් තාම. ඈ? අරේ